අනේ මචං පොඩි සපෝට් එකක් දීපන් මේක මට නම් තනියම උස්සන්න බෑ ප්ලීස් මට සපෝට් එකක් දීපන් give me a hand මට සපෝට් එකක් දෙන්න එහෙම නැත්නම් මට උදව් කරන්න ඔය කතාව මම කලින් වීඩියෝ එකක් කියලා තිනවා හරි කමන්නේ give me a hand මට සපෝට් එකක් දෙන්න I can't lift this alone මට මේක තනියම උස්සන්න බෑ lift කියන්නේ උස්සනවා alone කියන්නේ තනියම නෑ ඔයාට එහෙම කිව්වට පස්සේ ඔයාට උදව් නොකර ඉන්න බෑනේ. ඉතින් ඒක නිසා ඔයාත් කියනවා හරි මම මේ පැත්තෙන් උස්සන්න. මම මේ පැත්තෙන් උස්සන්න. Wait I will lift from this side. Lift කියලා කියන්නේ උස්සනවා. From this side කියලා කියන්නේ මේ පැත්තෙන්. Side කියලා කියන්නේ පැත්තනේ. හරි හයියෙන් අල්ලගන්න. බලන්න මේකේ බර. දැන් ඔයා හිතන්නේ නිකමට හරි යකඩ කණුවක් වගේ ගත්තොත් යකඩ පෙට්ටියක් වගේ ගත්තොත් එහෙම කොයිතරම් බරද? ඉතින් ඒක තනියෙන් උස්සන්න බෑ කෙනෙක්ට. එහෙම වුණාම තව කෙනෙකුගේ උදව් අවශ්‍ය වෙනවා. සමහරට දෙන්නෙක් කුත් මදි වෙන අවස්ථා තියෙනවා. සමහරට 3-4 දෙනෙක් වෙන්නත් ඕන. නමුත් මේකේ හැටියට ඔයාටයි මටයි පේන විදියට මේකේ බර දෙන්නෙට උහුල ගන්න පුළුවන් જાති බරක් තමයි තියෙන්නේ. right hold fast කියලා කියන්නේ හරි හයියෙන් අල්ලගන්න fast කියන්නේ හයියෙන් see the heaviness කියලා කියන්නේ මේකේ බර මේකේ බර බලන්න will you කියලා කියන්නේ මේකේ බර බලන්නකෝ අර මං කියලා දුන්නේ will you කියලා කියන්නේ කෝ මේකේ බර බලන්නකෝ මේක යකාගේ බරක් නේ බලන්න මේකේ බර මේක යකාගේ බරක් නේ it is hell of a heavy He is hell of a man. ඌ යකාගේ මිනිහෙක්. දැන් දෙන්න බරට බරේ උස්සගෙන එනවා. ටික දුරක් යනකොට අදාළ තැනට ඇවිල්ලා කියනවා මේ මුල්ලෙන් තියන්න. Place in this corner. Place කියලා කියන්නේ තියන්න. In this corner කියලා කියන්නේ මුල්ලෙන්. දැන් දෙන්නගේ එක්කෙනෙක් කියනවා ඔයාගේ පැත්ත ඉස්සෙල්ලා තියන්න. හේතුව මොකද දන්නවද? දැන් ඔයාගේ පැත්ත ඉස්සෙල්ලා තියන්න කියලා කියන්නේ දැන් මොකද අර එයා ඉන්න පැත්ත ඉස්සෙල්ලා තිබ්බොත් එහා පැත්තේ ඉන්න කෙනාට අමාරු වෙන නිසා. ඒක නිසා තමයි එහෙම කියලා කියන්නේ. ඔයාගේ පැත්ත ඉස්සෙල්ලා තියන්න. You place your side first. දැන් අර ඉස්සෙල්ලාම තියන්න යන කෙනා අහක බලාගෙන කියනවා නෑ තවම නෑ ඔයා ටිකක් පස්සට යන්න. මොකද අහක බලාගෙන දැන් මේ පැත්ත බලාගෙන කියන නිසා තමයි මේ ඔය ඉදිරි කියන්නේ. No not yet you go backward a little. Backward කියන්නේ පස්සට. A little කියන්නේ ටිකක්. හරි එහෙනම් මම මේ පැත්ත තියන්නයි යන්නේ. Okay then I am going to place this side. You hold fast කියන්නේ ඔයා හයියෙන් අල්ලගන්න. You hold fast. දැන් ඒක බර නිසා තමයි දෙන්නෙක් එක්ක අල්ලන්නේ. එහෙම එකක් එක පැත්තකින් හරි කකුලකට වැටුණා කියලා හිතන්න වෙන කොහෙටවත් ඕනේ නැහැ. කකුලකට වැටුණොත් තුවාල වෙනවනේ අනිවාර්යෙන් බර දෙයක් ඇඟට කකුලට වැටුණොත් තුවාල වෙනවා. ඒක නිසා එහා පැත්තේ සයිඩ් එකේ ඉන්න කෙනා කියනවා පරිස්සමෙන් තුවාල කරගන්න එපා. Be careful කියලා කියන්නේ පරිස්සම් වෙන්න. Don't get injured කියලා කියන්නේ තුවාල කරගන්න එපා. Injured තුවාලය. ඒක පැත්තකින් තියෙන වෙලාවට තියන්න ඕන ක්‍රමයට තියුවේ නැත්තම් වැරදිනේ. ඒක නිසා කියනවා don't push. තල්ලු කරන්න එපා. Leave as it is. තියෙන විදියට තියන්න. ඔයත් හොඳට මතක තියාගන්න ඕනම දෙයක් තියන්න ඕන පිළිවෙලක් තියෙනවා. ඕනම කෙනෙක් හැසිරෙන්න ඕන විදියක් තියෙනවා. ඉතින් මේ විදියට කරන එක තමයි හොඳම දේ. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම ඉවර වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.